ටිප්පයිසර් නරඹනවල හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා අපේ ටිප්පයිසර් YouTube channel එක වෙත. අදත් අපි ආවලට අලුත්ම වීඩියෝ එකක් අරගෙන අලුත්ම ටිප්ස් ඔයාලා වෙත ගෙනෙන්නේ අපේ ටිප්පයිසර් YouTube channel එක. එහෙනම් ඉක්මනින්ම කරමු අපේ වීඩියෝ එකත් සමග. අද අපි බලමු Excel වල තවත් ටිප්ස් එකක්. අපි Excel open කරගමු. Excel open කරගත්තම අපි සාමාන්‍යයෙන් මොකක් කරේ සෙල් වල ලිව්වට පස්සේ අපි මේ කොලම් දෙක අතර තියෙන ඊටට ගෙනිච්චට පස්සේ කර්සර් එක මේ විදිහට වෙනස් වුණාම මෙතනින් මෙහෙම ඊට ඇදලා වෙනස් කරගන්නවා. අපි බලමු මේක කරන වෙන ලේසි විදියක්. අපි බලමු මේකට අපි ටිකක් දිග වචන ටිකක් ලියමුකෝ. මේ විදිහට අපි ලියුවොත් දැන් මේ අපිට සාමාන්‍ය විදිහදී මෙහෙම කොලම් දෙක අතරට ගෙනිහිල්ලා මේ කොලම් විත් එක ඇදලා තමයි හදන්න එන්නේ. අපි එහෙම නැතුව බලමු මේක ක්ලික් එකකින් කරන්නේ කොහොමද කියලා. මේ විදිහට කොලම් දෙක අතරට ගෙනිච්චොත් ඊතලේ මෙහෙම මේ විදිහට මවුස් කර්සර් එක වෙනස් වෙනවා. ඊට පස්සේ එතන ඩබල් ක්ලික් කරාම ඒකේ ඔටෝ හදා ගන්නවා. මේ විදිහට ඩබල් ක්ලික් කරාම එයා ඔටෝ ඒ කොලම් විත් එක ඇඩ්ජස්ට් කරලා හදා ගන්නවා. හරි වීඩියෝ එකක් සමගින් ඔයාලට එකතු වෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනින්ම subscribe කරන්න. මේ දකුණු මැදේ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ වගේම එහා පැත්තේ තියෙන bell ලකුණක් click කරන්න. අපේ අලුත්ම වීඩියෝ ඔයාලට ලබා ගන්න පුළුවන්. එතකොට ඒ වගේම අපේ Facebook page එකත් එක්ක Twitter ගිණුම් එක්ක Google Plus ගිණුම සමග ඒ වගේම Instagram ගිණුම සමග ඉක්මනින් එකතු වෙන්න. ඒ තොරතුරු ඔයාලගේ යාළුවොත් එක්ක බෙදා හදා ගන්න. ඔයාලා යම් දෙයක් නොදන්නා වගේම යාළුවොත් නොදන්න පුළුවන්. ඒගොල්ලන්ටත් ඒව දැනගන්න ෂෙයා කරන්න ටිප්පයිසර් YouTube channel එකේ සියලුම එනම් ගිහින් එන්නම් තවත් අලුත් වීඩියෝ එකක් සමග ඉක්මනින්ම ඔයාලා හම් වෙන බලාපොරොත්තු වෙන්න. ඔබ සැමට සුබ දවසක්.